තෙරුවන් සරණයි යාළුවනේ. ගයෝමි දිල්ෂාරා YouTube channel එකත් එක්ක තමයි ඔයාලා මේ එකතු වෙලා ඉන්නේ. මං ඔයාලට ලස්සන කතාවක් අද කියන්නයි ආවේ. එකමත් එක රටක රජ කෙනෙක් ජීවත් වුණා. එයාට ඇත්තු, අශ්වයෝ, සෙබළු, රටවැසියන් වුණත් ගොඩ දෙනෙක් හිටියා. සතුටින් සමාදානෙන් රට පාලනය කරගෙන හිටියා. ඉන්නකොට විශාල මකරෙක් ඒ රාජධානියට ඇවිල්ලා රජතුමාගේ රටවැසියෝ ගොඩ දෙනෙක් මරා දැම්මා. රටවැසියන් ඇවිල්ලා රජතුමාට මේ විස්තරය කියනකොට රජතුමාට ගොඩාක් දුක හිතුණා. ඊට පස්සේ රජතුමා සෙබළුන්ව යවලා ඒ මකරව අල්ලගත්තා. ඊට පස්සේ ආයෙමත් සතුටින් සමාදානයෙන් රජතුමා දැහැමි ලෙස රට පාලනය කරා. සතුටින් ජීවත් වුණා. මේ වගේ ලස්සන කතාවක් අරගෙන ආයෙත් ඔයාලා හම්බ වෙන්න එන්නම්. එතකන් සතුටින් පරිස්සමෙන් ඉන්න. තෙරුවන් සරණයි. නමෝ බුද්ධාය. මාගේ YouTube channel එකෙන් මා කරන වීඩියෝ එසැනින් ගෙන්න ගන්න නම් ඔයාලා ලයික් එකක් දාලා යන්න. යට තියෙන බෙල් එක සොලවලා යන්න.